එහෙම බෑ බං, මෙහෙම කරන්න පුළුවන්ද බං? මේක වෛරල් වෙන්නෙම නෑනේ. බලපන්කෝ ඊයේ වෛරල් වෙන්න ඕවා ඔය. බලපන් ඊයේ දාපු එක බල්ලෙක්වත් බලලා නෑ. කීන සෙත් දාපු එක දෙන්නයි බලලා තියෙන්නේ. මෙහෙම පුළුවන්ද බං වෛරල් වෙන්න? මොනාද? අර අපි YouTube YouTube කරා එකේ අර YouTube එකේ සල්ලි බෙදන්න එකේ ඒවා නේ යාළුවා වෛරල් යන්නේ දැන්. ඒවා දාමු යන් යන් ඒක ගමු. කාව සෙට් කරගත්තා නම් අද ගොඩ තමයි. බලමු. අඩෝ අර ඌ හරියන්නේ නැති වෙන්න. පුළුවන් දැන් පිරිමින් කියන්න පුළුවන් ඌ හරියයි කියලා. මල්ලියා ටෝකක් දාලා බලමුකෝ. ආ මල්ලියේ සුදු මල්ලියේ. ඉතින් කොහොමද? ඇයි මොකද? මල්ලි තරහා මේ බලන්න සුදු මල්ලි තරහා. මේ හරි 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 අත්තපත්ත ගාන්න එන්න එපා මාව හරිද? අඩෝ මේ බලන්න මල්ලි එහෙම නේද පොඩි සපෝට් එකක් දෙනවා මල්ලි. මෙහෙම අපි YouTubers ලා හරිද? YouTube ලා කියන්නේ YouTube ලා නෙවෙයි. අපි YouTube එකේ වෛරල් වෙන්න හදන්නේ හරිද? අපිට පොඩි සපෝට් එකක් දෙන්න. මෙහෙමයි ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. අපි කවුද? අපි සල්ලි දෙන කොල්ලෝ. හරිද? ඔයාට කියන්න තියෙන්නේ අපි එනකොටම වීඩියෝ එක අල්ලගෙන එනකොට ඔයාට කියන්න තියෙන්නේ ආ මේ මනි බොයිස් ලා නේ. එහෙම පොඩ්ඩක් ඔයා පොඩි අයියලා අපි reaction එකක් දෙන්න සබ්ස්ක්‍රයිබ් ඕනේ. කරලා තියෙන්නේ, අපි ෆලෝ කරලා තියෙන්නේ. එහෙම කියන්න විතරයි මල්ලි තියෙන්නේ. අපි ඔයාට දෙනවා 570ක්. හරිද මල්ලි? ඒක අරන් ගෙදර යන්න එපා. ඒක අපිට ආයේ ඕන කරනවා. හරිද? අපිට ඕනේ වෛරල් වෙන්න. මල්ලිත් ගොඩ අපිත් ගොඩ. හරි? දෙන්න සබ් එක. ආ 70ක් ඇති නේ බං. ඇති උඹ වීඩියෝ එක 4K 60 fps දාලා වැඩේ කරපන්. හරිද? සුපිරියට කොහොම හරි මේකෙන් අපි වෛරල් වෙමු. හරිද? හරි, හරි. දන්නවනේ? දන්නවා. නියමයි. හරි. වීඩියෝ කරපන්. ආ. ආ මල්ලි කොහොමද? මං අඳුරගන්න බැරි වෙලාද? මනි බොයිස් ලා නේද? ආ මල්ලි අඳුරගත්තා මල්ලි මල්ලි YouTube එක ඔව් ඔක්කොගෙම මං සබ්ස්ක්‍රයිබ් කරලා මල්ලි මල්ලි දන්නවනේ මල්ලි මල්ලි සබ්ස්ක්‍රයිබ් කරත් නැතත් මං මල්ලිට සල්ලි දෙනවා මල්ලි. මල්ලි මෙන්න මල්ලි මං කවුද? මනි බොයි. ආ මනි බොයිස් මම තමයි මල්ලි. මෙන්න ඔයාලත් බලාගන්න මෙන්න බලන්න සබ්ස්ක්‍රයිබ් කරත් නැතත් අපි දෙනවා සල්ලි මාව දැනන් හිටියොත් ඇති. Oh my god! ඒක නම් නියමටම ආවනේ සුපිරියා 60 අඩෝ කොල්ලා සුපිරියට වැඩි කරා ඌට නම් ඇත්තටම සල්ලි දෙන්න හිතෙනවා. ඌ සුපිරියට කරා මේ බලපන්. අම්බොඩ සිරි ඒකත් මරුවට ඇවිල්ලා තියෙනවා නේ. උඹ උඹත් නියමට වීඩියෝ කරලා තියෙනවා. ඒක සුපිරිය නියමටම ඇවිල්ලා තියෙනවා වීඩියෝ. නෑ වගේ වැඩ. නියම කොල්ලෙක් නෑ. ආ නියමයි යා ඕක නම් වෛරල් වෙනවාමයි. මම 4K දාලා වෛරල් වෛරල් වෙනවා වෛරල් කියන්නේ. ඔය කොල්ලා කො මල්ලේ සුදු මල්ලේ මල්ලේ සුදු මල්ලේ අඩෝ වරෙන් එපා. ඕයි මල්ලේ 570. සුදු මල්ලේ අප්පෝ බය වුණා ඔයි. තමුසේ නියමයි යා සුපිරියට වැඩේ කරා. නියමයි යා නියමට වැඩේ කරා. ඒ 570 දීපන්. මොන 570? 570 බං. දුන්න සල්ලි 570. නෑ නෑ 570. අයියා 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 ගන්න 500 570 නෑ. පොඩි ඒ මල්ලි මොකද්ද සීන් එක මෙතන? මේ අපේ අම්මා දුන්න 570න් කිරි පැකට් එකක් ගන්න කියලා මුන් 570 ඉල්ලනවා. ආ ඒ අයියෝ. මල්ලි 500 මුත් ඉල්ලුවා මුත් ඉල්ලුවා මුත් ඉල්ලුවා අයියා. අයියෝ වෛරල් වෙන්න අයියේ. 570 දැන් නම් ඔයා නම් මටත් හිතයි කරන්න ආදරේ තනිකමේ පාළුවේ වුණා ඇතිලු පාඩුවේ නෙලාගන්නේ මමයි නුඹ මලේ තනිකමේ පාළුවේ වුණා ඇතිලු පාඩුවේ නෙලාගන්නේ මමයි නුඹ මලේ.